සමන්තා චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මත් ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්මත් ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්මත් ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස යදාඝවේ පාතු භවන්ති ධම්මා ආතාපිනෝ ජායතෝ බ්‍රාහ්මනස්ස අතස්ස කංඛා වප්පයන්ති සබ්බා යතෝ පජානාති සහේතු ධම්මන්ති තී. ශ්‍රද්ධා සම්පන්න ප්‍රඥාවන්ත කාරුණික සුපින්වත්නි, ඔබ සියලු දෙනාටම කායික නිරෝගීකමත් මානසික නිරෝගීකමත් ලැබේවා. මේ උතුම් ගෞතම බුද්ධ ශාසනයේදීම උතුම් චතුරාරි සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ බෝධිපාක්ෂික ධර්මයක් Tamanගේ ජීවිතයට පාරමිතාවක් බවටම පත් වේවායි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මදේශනා මාලාවේහි අද අප පවත්වන්නේ සමාරම්භකම දේශනාව. මේ දේශනාවේදී අපි විශේෂයෙන් බලාපොරොත්තු වන්නේ බෝධිපාක්ෂික ධර්මයන්ගේ තියෙන වටිනාකම පිළිබඳව ඔබට මූලික වශයෙන් හඳුන්වා දීමක් කරන්නට. ඉදිරි දේශනාවන් වලදී මෙහි සඳහන් වන බොහෝ ධර්ම කාරණාවන් වඩාත් ගැඹුරින් ඒ වගේම විග්‍රහාත්මක විදියට ඔය අතන්ට අපේ ස්වාමින් වහන්සේලාගෙන් ශ්‍රවණය කරන්නට ලැබෙනවා. මම මේ දේශනාව සඳහා අපේ ත්‍රිපිටක සාහිත්‍යයේහි අභිධර්මයේ අනිකුත් සියලුම තැන්වල බොහෝ අටුවා විස්තර කාරණාවන් සඳහන් වෙනවා. නමුත් මේ දේශනාවන් ශ්‍රවණය කරන්නටත් ඒ වගේම මේ දේශනාවන්ගේ දේශනා කරන කරුණු කාරණාවන් ඔබට ඔබේ ජීවිතයට පුහුණුවක් ඇති කරගන්නටත් ඒ අවශ්‍ය කරන මූලික උත්තේජනය තමයි අද මේ දේශනාවේදී මා ඔබට දේශනා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා මේ ලෝකයේ තුල කිසියම් සත්‍යයක් පුජ්‍යලයක් වශයෙන් ජීවත් වෙන කෙනෙක් සිටිනවා නම් අප දන්නවා ඒ පුජ්‍යලයා මේ ලෝකයේ සිදුවන බොහෝ දේවල් වලට කම්පා තත්ත්වයටපත් වෙනවා. එහෙම නැත්නම් කම්පණයකටපත් වෙනවා. ඒ කම්පණයකටපත් වෙන්නේ වෙන කාරණාවක් නිසා නෙමෙයි, අපි ලෝකෙත් එක්ක තිබෙනා වූ බැඳීම් සහගත ස්වභාවය නිසා. කිසියම් කෙනෙක් Tamanගේ ජීවිතයේ තුළ මේ බැඳීම් සහගත ස්වභාවයක් නැත්නම්, ඒ බැඳීම් සහගත ස්වභාවයක් නැති කෙනා මේ ලෝකයේ තුළ නිමිච්ච කෙනෙක් විදියට, එහෙම නැත්නම් බ්‍රාහ්මණයෙක් විදියට, එහෙම නැත්නම් මේ බෝධිපාක්ෂික ධර්මයන් අවබෝධ කරගත්ත කෙනෙක් විදියට දේශනාවෙහි සඳහන් වෙනවා. මේ කුද්දක නිකායේ උදාන පාළියේහි බෝධි වග්ගයේ සඳහන් වන ගාථා පාඨයක් තමයි මා ඔබට මුලින්ම දේශනා කළේ. එතනදී තාමත්ම හොඳ දේශනාවක් තිබෙනවා පින්වත්නි. කවුරුත් ඔය ඇත්ත අහලා ඇති සංග්‍රාමජිත් කියලා ස්වාමින් වහන්සේ නමක් පිළිබඳව, එහෙම නැත්නම් සකල විද කෙලෙස් නැති කරපු බ්‍රාහ්මණ තත්ත්වයේ මෙතන සඳහන් කරන්නේ රහත් ඵලයට පත්විච්ච උතුමන් වහන්සේ කෙනෙක් පිළිබඳව. මේ සංග්‍රාමජිත් ස්වාමින් වහන්සේ ගිහි කාලයේදී තමන්ගේ ගෘහ ජීවිතය, එහෙම නැත්නම් තමන්ගේ අමුදරුවන් එක්ක ජීවිතය ගත කරපු කෙනෙක්. විවාහ ජීවිතයට ඇතුළත් වෙලා මෙයා තමන්ගේ විවාහ ජීවිතය ගත කරනවා, දරුවෙක් ලැබෙනවා. ඉන් පස්සේ අපිට පේනවා මෙයා මේ ගෘහ ජීවිතෙන් අයින් වෙලා පැවිදි වෙනවා. පැවිදි තත්ත්වයට පත්විච්ච මේ ස්වාමින් වහන්සේ බොහෝ කාලයක් මේ ධර්මයේ වඩනවා. බොහෝ කාලයක් ධර්මයේ වැඩුවට පස්සේ උන්වහන්සේ අපිට පේනවා
රහත් ඵලයට පත්විච්ච උතුමන් වහන්සේ නමක් බවට පත් වෙනවා. දවසක් මේ ස්වාමින් වහන්සේ තමන්ගේ ජන්ම භූමි ප්‍රදේශයට එහෙම නැත්නම් තමන් උපන් තමන්ගේ අමුදරුවන් ජීවත් වන ප්‍රදේශයට ස්වාමින් වහන්සේ වැඩම කරනවා. මේ වැඩම කරපු වෙලාවේදී මේ ස්වාමින් වහන්සේ ඒ ග්‍රාමෙහි ආසන්නව තිබෙනා වූ ගසක් මුල උන්වහන්සේ වැඩ වාසය කරනවා. මේ වැඩ වාසය කරන වෙලාවේදී ගමේ ඉන්න ඇත්තෝ මේ ස්වාමින් වහන්සේගේ පෙර ජීවිතයේ තුල එහෙම නැත්නම් ගෘහ ජීවිතයේ තුල විවාහිතලා හිටපු ඒ කාන්තාවට සඳහන් කරනවා ඔබේ ස්වාමි පුරුෂයා අහවල් ස්ථානයේහි දැන් ගසක් මුල කිසිම හැලහොල්මනක් නැතුව ජීවත් වෙනවා. ඒ නිසා ඔබ යන්ට ගිහිල්ලා හම්බෙන්න කතා කරන්න. මේ කාන්තාව තමන්ගේ දරුවත් අරගෙන තමන්ගේ ස්වාමි පුරුෂයා දැන් තමන්ගේ ස්වාමි පුරුෂයා පැවිදි වෙලා ඒ වගේම ගසක් මුල බොහොම සමාධි සුවයෙන් වැඩ ඉන්න අවස්ථාවක්. ඉක්මනින් දුවගෙන ගිහිල්ලා මේ ගස මුල වැඩ හිටපු සංග්‍රාමජී ස්වාමින් වහන්සේට සඳහන් කරනවා ඔබගේ බිරිඳ මමයි. ඒ විතරක් නෙමෙයි මේ දරුවත් ඔබට අයිති. මේ දරුවා මට පෝෂණය කරන්න බැහැ තනියම. ඔබව මාව පෝෂණය කරන්නට මේ දරුවා පෝෂණය කරන්නට. මේ වචන කීප විටක්ම සඳහන් කරනවා. නමුත් මේ ස්වාමින් වහන්සේ ඇත්ත වශයෙන්ම හැරිලා බලන්නේවත් නැහැ. ඉන් පස්සේ ඊ타මත්ම තදින් මේ ස්වාමින් වහන්සේට මේ කාන්තාව කතා කරනවා. නමුත් මේ ස්වාමින් වහන්සේ කිසිසේත්ම මේ පිළිබඳව අනුකූලතාවක් දක්වන්නේ නැහැ. ඉන් පස්සේ පින්වත්නි මේ කාන්තාව සිදු කරන්නේ අර පුංචි දරුවා අර ස්වාමින් වහන්සේ ළඟ දාලා ඊළඟට මේ කාන්තාව යන්ට යනවා. ඈතට ගිහිල්ලා බලනවා Tamanගේ දරුවා දිහා. දරුවා අඬනවා යම් විදිකින් විලාපතිති කෑ ගහනවා. නමුත් මේ සංග්‍රාමජී ස්වාමින් වහන්සේ කිසිසේත්ම මේ අඬන දරුවා හිත වශයෙන්ම තමන්ට ජාතක වෙච්ච දරුවෙක්. ඒ දරුවා පිළිබඳව කිසිම හැලහොල්මනක් නැතුව කිසිම දෙයක් දිහා බලන්නේ නැතුව උන්වහන්සේ තමන්ගේ සමාධි සුවයෙන් තමන්ගේ ජීවිතේ එහෙම නැත්නම් ගසක් මුල වැඩ ඉන්න ස්වභාවයකින් උන්වහන්සේ වැඩ ඉන්නවා. ඈතට ගියපු කාන්තාවට පේනවා මේ දරුවා පිළිබඳව කිසිම අනුකූලතාවක් දක්වන්නේ නැහැ. ආපෞසරයක් ඇවිල්ලා මේ කාන්තාව අර දරුවා ඉක්මනින්ම අරගෙන යනවා. ඒ වෙලාවේදී මේ කාන්තාව සඳහන් කරන්නේ ඔබට ජාතක වෙච්ච මේ දරුවා පිළිබඳවත් විවාහක බිරිඳ වූ මා පිළිබඳවත් කිසිම ආකාරයක හැඟීමක් ඇත්තේ නැහැ. කිසිම බැඳීමක් ඇත්තේ නැහැ. මෙන්න මේ ස්වභාවයේ පින්වත්නි ලෝතර භාග්‍යතුන් වහන්සේ තමන්ගේ ඥානින් දැකලා උන්වහන්සේ උදාන වාක්‍යයක් විදියට ප්‍රීති වාක්‍යයක් විදියට සඳහන් කරන්නේ මේ සංග්‍රාමජිත් ස්වාමින් වහන්සේ එන කෙනා දැකලා සතුටු වෙන්නේ නැහැ. යන කෙනා දැකලා කම්පාවට පත් වෙන්නේ නැහැ. උන්වහන්සේ බ්‍රාහ්මණ තත්ත්වයකට පත්වෙච්ච කෙනෙක්, නිවිච්ච කෙනෙක්, බෝධිපාක්ෂික ධර්මයන් අවබෝධ කරගත්ත කෙනෙක් යයි කියලා තථාගතයන් වහන්සේ දේශනා කළා. එන කෙනා දැකලා සතුටු වන්නේත් නැහැ. යන කෙනා දැකලා කම්පාවට පත් වෙන්නේත් නැහැ. මට හිතෙනවා මේ බෝධිපාක්ෂික ධර්මයන් පිළිබඳව ඔබ නොඑක ආකාරයේ දේශනාවන් වල ශ්‍රවණය කරලා තිබෙන නිසා යම් විදියකින් වෙනත් ප්‍රවේශයකින් මේ කාරණාව පිළිබඳව ඔබට මා හඳුන්ලා දෙන්න. දැන් බලන්න හරි වටිනා කාරණාවක් එන කෙනා දැකලා සතුටු වෙන්නේත් නැහැ. යන කෙනා දැකලා කම්පාවට පත් වෙන්නේත් නැහැ. එතකොට අපිට පේනවා මෙතන මේ කාරණාවේදී ඉතාමත්ම පැහැදිලිව පේනවා මෙතන තමයි පින්වත්නි අපේ ඇලීමත් ගැටීමත් කියන කාරණා දෙකම තිබෙන්නේ. එතකොට මේ ඇලීමත් ගැටීමත් කියන කාරණා දෙක ඔස්සේ තමයි හැමදාමත් අපට අපේ ජීවිතය ගත වීම සිදුවන්නේ. ඔබ මේ ජීවිතේ පටන් ගත්ත මොහොතේ පටන් ඔබ මේ ජීවිතය උදේ පාන්දරින් නැගිට වෙලාවෙ ඉඳලා රාත්‍රී කාලේ නිින්දට යනකම්ම මෙන්න මේ කියන අවිජ්ජා දෝමනස්සයට යටත් වෙලා තමයි අපට අපේ ජීවිතේ ගත වීම සිදුවන්නේ. එතකොට මේ කාරණාව පින්වත්නි මේක අදයේ ඇතිවිච්ච කාරණාවක් නෙමෙයි. මේ සංසාරේ පුරාවටම අපට අපේ ජීවිතය තුළ ඇතිවිච්ච කාරණාවක් ඇලීමත් ගැටීමත් දෙක. මේ සංසාරයේ පුරාවටම අපි මේ ඇලෙමින් ගැටෙමින් ගත කරන ජීවිතය මේක කොයි කාලේ කොයි මොහොතක පටන් ගත්තාද යයි කියලා කිසියම් කෙනෙකුට නිශ්චිත නිගමනයකට එළඹෙන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. තථාගතයන් වහන්සේගේ ඥානයන්ට ගෝචර වුණු ආකාරයකට මේ සංසාරේ අපිට අගක් මුලක් හොයන්නට බෑ. මේ සංසාරය තුල අගක් මුලක් හොයන්නට බැරි මේ ජීවිතය තුල අපට පේනවා
මේ සසර පුරාවටම මේ ඇලීමත් ගැටීමත් දෙක නිසා අපේ ජීවිතය අපි භවයේ සකස් කර ගනිමින් අපි කාම ලෝකවල අරූප ලෝකවල රූප ලෝකවල මේ බෝනත්‍රයේහිම අපේ ජීවිතය ගත වෙනවා. මේ ගත කරන හැම මොහොතක් නිමේෂයක් පාසාම ඔබටත් මටත් මේ ලෝකයේ තුල උරුම වෙච්ච ධර්මතාවක් තිබෙනවා. ඒ ධර්මතාව තමයි පින්වත්නි අපි දන්නවා ශෝක වීම, වැළපීම, කම්පාවටපත් වීම, වේදනාවටපත් වීම, ජාතියටපත් වීම, ජරාවටපත් වීම, ව්‍යාධියටපත් වීම කියන මෙන්න මේ සකල විද සියලුම කාරණාවන් පින්වත්නි එක ගොනුවකට යොමු කරන්නට පුළුවන්කමක් තිබෙනවා. දැන් බලන්න එතකොට මේ සංසාරයේ පුරාවටම අපි අමුදරුවන් විදිහට මුණ ගැහිලා ඇති. ඒ වගේම අපි දරුවන් විදිහට මුණ ගැහිලා ඇති. දූ දරුවන්, ඥාතීන්, හිතවත් පිරිස, ගුරුවරුන්, දායකකාරකාදී පිරිස විදිහට මේ අනවතර සංසාරයේ තුල මේ විදිහට අපි මේ ඉපදී මෙරි මේ 11 ගින්නකට යටත් වෙච්ච ලෝකයක් තුල අපි ජීවිතය ගත කරනවා. එතකොට මේ ගත කරන කාල පරිච්ඡේදය තුළ සසරේදී අපිට බොහෝ වෙලාවට බුදුරජාණන් වහන්සේලාගේ ධර්මයන් අපිට සමහර ලාවට ශ්‍රවණය කරන්නට අවස්ථාව තියෙන්න ඇති. ඒ වගේම උන්වහන්සේලාගේ මහා ශ්‍රාවකයන් වහන්සේලා විසින් දේශනා කරපු බොහෝ දේශනාවන් අපට බොහෝ වෙලාවට ශ්‍රවණය කරන්නට මා හිතන්නේ ඉඩකඩක් අපට අපේ ජීවිතය තුළ උදා වෙලා තියෙන්න ඇති. නමුත් අපිට පේනවා මේ මොනතරම් මේ සසරේහි මේ කියන කරුණු කාරණාවන් අපි දැනගෙන හිටියත් ඒ වගේම අපි අහලා තිබුණත් අපට පේනවා මේ සාංශාරික ජීවිතය තුළ අපි තාමත් එක්තරා ආකාරයකට අතරමං වෙච්ච ස්වභාවයක් මේ ජීවිතය තුළ දකින්නට පුළුවන්කමක් තියෙනවා. දැන් එතකොට මේ අතරමං වෙච්ච ස්වභාවයේ தත්ත්වය පිළිබඳව ඊ타ත්ම හොඳින් අපිට මනා ලෙස අපේ ජීවිතයන් පිළිබඳව ස්වයංව අපිට විවේචනයක් කරගනිමින් ස්වයංව අපිට මේ කාරණාව පිළිබඳව තේරුම් ගන්නට පිළිවත්නි හොඳ ඉඩකඩක් අපට අපේ ජීවිතය තුළ තිබෙනවා. දැන් මෙතනදී මූලික වශයෙන්ම අපි තේරුම් ගත යුතු කාරණාව තමයි මේ බෝධිපාක්ෂික ධර්මයන් විතර සඳහන් කරන ඒ බෝධිපාක්ෂික ධර්මයන් කියලා සඳහන් කරන්නේ බෝධිය කියලා කියන්නේ අවබෝධය. ඒ අවබෝධය මොකක්ද? බෝධිපාක්ෂික ධර්මයන් උපකාරී වෙනවා. ඒ තමයි චතුරාරි සත්‍ය ධර්මයේ අවබෝධ කරගන්නට. එහෙම නැත්නම් අපිට සෝවාන්, සකෘදාගාමි, අනාගාමි, අරියහත්. එහෙම නැත්නම් සෝවාන් මාර්ග ඥානය. මේ අවබෝධයටත් ඥානයටත් අපි මෙතනදී බෝධි කියලා කියන වචනේ භාවිත කරන්නට පුළුවන්කමක් තිබෙනවා. කොහොම නමුත් අපිට පේන මේ ලෝකෝත්තර ඥානයන් උපදවා ගැනීම සඳහා අපිට උදව් උපකාර කරන බෝධිපාක්ෂික ධර්ම එහෙම නැත්නම් ඒ උපකාරී වෙන ධර්ම කොටාසයක් තමයි අපි සඳහන් කරන්නේ බෝධිපාක්ෂික ධර්මයන් විදියට. ඇයි මේ බෝධිපාක්ෂික ධර්මතාවන් අපට අපේ ජීවිතයට වටින්නේ? මොන හේතුවක් නිසාද අපට අපේ ජීවිතයට සම්බන්ධ කරගත යුතු වන්නේ? මොන හේතුවක් නිසාද අපිට මේ දේ කරගන්න බැරි? පින්වත්නි මේ කියන මූලික ප්‍රශ්න කීපයකට අපට ඔයත්තන්ට මේක පැහැදිලි කරලා දෙන්නට පුළුවන්කමක් තිබෙනවා. දැන් මේ බෝධිපාක්ෂික ධර්මතාවන් එහෙම නැත්නම් මේ සසරෙන් නිවීම ඇති කර ගැනීම සඳහා නිවෙන්න නම් කිසියක් දෙයක් තියෙන්න ඕනේ. ඔයත් දන්නවා අපි පහනක් දැල්ලුවාට පස්සේ ඒ පහන දැල්ලුවාට පස්සේ පහන අපි නිමනවා. හැබැයි නිමන්න නම් කිසියක් දෙයක් තියෙන්න අවශ්‍ය වෙනවා. ඒ නිසා මෙතනදී මේ නිවීම කියලා කියන්නේ ඇත්ත වශයෙන්ම අපි මේ භවආශ්‍රයන් විදිහට සලකන එහෙම නැත්නම් ක්ලේශ ධර්මයන් විදිහට සලකන අපේ පංචස්කන්ධය පිළිබඳව වෙන්න පුළුවන්. අපි මේ රූප ලෝකයන් පිළිබඳව තියෙන අපේ ආසාවන් වෙන්න පුළුවන්. මේ භවයට තියෙන ආසාවන් වෙන්න පුළුවන්. මේ ආදී වශයෙන් තිබෙන්නා වූ නොයෙක් ආකාරයේහි ආශ්‍රවයන් එහෙම නැත්නම් අපි කියනවා මේවා කෙලෙස් ධර්ම කියලා කියනවා. මේ කෙලෙස් ධර්ම තමයි අපි නිවන්නට අවශ්‍ය කරන වැඩපිළිවෙල මගපිළිවෙල අපි දැනගත යුතු වන්නේ, තේරුම් ගත යුතු වන්නේ. ඒ නිවන්ට අවශ්‍ය කරන මග තමයි අපිට මේ බෝධිපාක්ෂික ධර්මයන් විදිහට සඳහන් කරලා තිබෙන්නේ. දැන් මේකේ තියෙන වටිනාකම තමයි පින්වත්නි මේක මේ බුද්ධෝත්පාද කාල පරිච්ඡේදයක් තුල අපි ජීවත් වෙන්නේ. ඔබ දන්නවා අපේ එක දේශනාවක් තිබෙනවා. ඒ දේශනාව තමයි අක්කන කියලා සූත්‍ර දේශනාවක් තිබෙනවා. මේ අක්කන කියන සූත්‍ර දේශනාවේදී අක්කන කියන වචනේ සාමාන්‍ය වාචාර්ථය අරගත්තට පස්සේ ඒ තියෙන සාමාන්‍ය අර්ථය තමයි නොලැබී යෑම කියලා කියන එක, අහිමි වී යෑම කියලා කියන එක. එතකොට ලෝකයට බුදුරු පහළ වෙන්නේ ලෝක සත්‍යය දුකින් නිදහස් කිරීම සඳහා අවශ්‍ය කරන මඟ කියලා දෙන්නට.
එතකොට මේ ලෝක සත්‍යයගේ දුක නිදහස් කිරීම සඳහා දුකින් නිදහස් කිරීමට අවශ්‍ය කරන මඟ සෑම බුදුරයන් වහන්සේ නමක්ම ලෝකයේ තුල දේශනා කරනවා. හැබැයි එහෙම දේශනා කළත් අපට ওই සූත්‍ර දේශනාවන් වල ඊ타මත් හොඳින් පැහැදිලිව පේනවා යම් යම් කොට්ටාස සිටිනවා. ඒ කොට්ටාස වලට මේ ධර්මයේ තේරුම් ගන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. දැන් ක්ෂණ සම්පත්තියක් ලැබිලා තියෙද්දිත් ලෝකයට බුදුරු ධර්මයේ දේශනා කළා. දුකින් නිදහස් වීමට අවශ්‍ය කරන මඟ කියලා දුන්නා. සත්‍තිත් බෝධිපාක්ෂික ධර්මයන් කියලා දුන්නා. හැබැයි සමහර කොට්ටාස ඉන්නවා අපි දන්නවා තිරිසංගත ආත්ම භාවල උත්පත්ති ලැබපු පිළිස් වලට. ඒ වගේම ඊ타මත්ම ඈත ප්‍රත්‍යන්ත ප්‍රදේශවල ජීවත් වෙන පිරිස් වලට. ඒ වගේම ප්‍රඥාවක් නැත්තම් ඒ වගේම බොහෝ කාලයක් දීර්ඝ කාලයක් දේව නිකායන් වල උත්පත්ති ලැබපු පිරිස් වලට මෙන්න මේ ආදී වශයෙන් කාරණා 8ක් පිළිබඳව පින්වත්නි සඳහන් කරනවා. එවැනි ස්ථානයක ප්‍රදේශයක කිසියම් කෙනෙක් උත්පත්ති ලැබලා සිටිනවා නම් අබුද්ධෝත්පාද කාලයක උත්පත්ති ලැබලා සිටිනවා නම් මේ ධර්මීය තේරුම් ගැනීමේ ශක්තියක් වුන්ට ඇත්තේ නැහැ. දැන් ඒ අතින් බලනකොට අපිට පේනවා මේ තථාගත ධර්මය භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. ගෞතම බුද්ධ ශාසනය තුළ අපි කවුරුත් මේ ජීවත් වෙන්නේ. හැබැයි ඔබත් මමත් මේ ජීවිතයේ තුළ අපට පේනවා අපි වාසනාවන්තයි මේ තථාගත ධර්මය මේ බෝධිපාක්ෂික ධර්මයන් වඩන්ට අපි මේ ලෝකයේ තුළ අපි උත්පත්තිය ලැබලා තියෙනවා. හැබැයි බොහෝ විට ලෝකයේ තුළ මොනතරම් මිනිස්සු මේ විදියට මේ සංසාරයේ තුළ උත්පත්තිය ලැබුවත් මනුෂ්‍ය ආත්ම භාවයක් ලබා ගත්තත් ඒ මනුෂ්‍ය ආත්මයක් ලබාගත්ත සෑම කෙනෙකුටම මේ බෝධිපාක්ෂික ධර්මයන් එහෙම නැත්නම් අපි සඳහන් කළොත් එහෙම නිවීම ඇති කර ගැනීම සඳහා අවශ්‍ය කරන මඟ විවර කර ගැනීමට අපි හැම කෙනෙකුටම ඒ වාසනාව උදා වෙලා නැහැ. ඒකට කාරණාවක් තිබෙනවා. මේ කාරණාව හොඳට තේරුම් ගන්නට මොකද මේ බෝධිපාක්ෂික ධර්මයන් ඔබට දිගින් දිගටම ඉස්සරහට බොහෝ විට විස්තරාත්මක විදියට දේශනා කරන නිසා මේ මඟ අපි විවර කර ගැනීම ඉතාමත්ම වැදගත් වෙනවා. මේ මඟ විවර කර ගැනීමේදී දේශනා කරන්න පුළුවන් ප්‍රධාන කාරණාව තමයි ඇත්ත වශයෙන්ම මේ මඟ අපි හරියාකාර විදිහට දකින්න ඕනේ. බොහෝ වෙලාවට අපිට පේනවා අපේ ජීවිතය තුළ අපි බොහෝ ආගමික කටයුතු සිද්ධ කරනවා. නොයෙක් ආකාරයෙහි පුණ්‍ය ක්‍රියාවන් වල නිරත වෙනවා. හැබැයි ඒ බොහෝ ක්‍රියාවන් වලදී අපේ මූලික ඉලක්කයක් අපට අපේ ජීවිතය තුළ ඇත්තේ නැහැ. මේකට අර ඉංග්‍රීසි භාෂාවෙන් සඳහන් කරනවා විෂන් ඇන්ඩ් මිෂන් කියලා එකක් තිබෙනවා. ඒකට අපිට අපේ ජීවිතේට මේ කාරණාවන් ඉතාමත් වැදගත් වෙනවා. මොකද හේතුව මිෂන් ඇන්ඩ් විෂන් කියලා කියන එක. එහෙම නැත්නම් විෂන් ඇන්ඩ් මිෂන් කියලා කියන එක. දැක්ම සහ මෙහෙවර කියලා මම මේක සිංහල භාෂාවෙන් ඉතාමත්ම කෙටියෙන් ඔය අතන සඳහන් කරනවා. දැන් මොකද්ද දැක්ම කියලා කියන්නේ මෙතන? මෙහෙවර කියලා කියන්නේ කුමක්ද? පින්වත්නි බෞද්ධ අපේ ජීවිතයේ තුළ ගිහි පැවිදි දෙපාර්ශ්වයම ගත්තට පස්සේ අපේ දැක්ම තමයි මේ සකල විද ක්ලේශ ධර්මයන් නැති කරලා අපි නිවන ප්‍රත්‍යක්ෂ කර ගැනීම, නිවන අවබෝධ කර ගැනීම. මේක තමයි අපේ තියෙන මූලිකම දර්ශනීය බවට පත් වෙන්න අවශ්‍ය වෙන්නේ. එහෙම නැත්නම් මූලිකම ඉලක්කයේ බවට පත් වෙන්න අවශ්‍ය වෙන්නේ. එතකොට මේකට අවශ්‍ය කරන මෙහෙවරක් තියෙනවා. දැන් එතකොට අපිට විභාගයක් තියෙනවා. කිසියම් විභාගයක් තියෙනකොට මේ විභාගයේ පාස් වෙන්න නම් අපි අවශ්‍ය කරන වැඩපිළිවෙලක් තියෙනවා. අපි දන්නවා සමහර වෙලාවට දිනුම් කණුවක් තිබෙනවා. ඈත දිනුම් කණුවක්. ඒ දිනුම් කණුවට ළඟා වෙන්න නම් අපි දිනුම් කම අපිට පේනවා ඉතාමත් හොඳට පැහැදිලිව. හැබැයි දිනුම් කම වල ළඟට යන්න අවශ්‍ය නම් අපි ඒ සඳහා ලොකු වෙහෙසක් මහන්සියක් ගන්න අවශ්‍ය වෙනවා. අපි ලොකු කැපකිරීමක් කරන්න අවශ්‍ය වෙනවා. ඒ කැපකිරීම තුළ තමයි මහන්සිය තුළ තමයි අපට පේනවා පින්වත්නි දිනුම් කණුව ළඟට ළඟා වෙන්නට පුළුවන්කමක් තියෙන්නේ. එතකොට අපිට පේනවා අපේ ජීවිතයේ තුළ මේ විෂන් එක ගත්තට පස්සේ මේ දැක්ම ගත්තට පස්සේ අපේ නිවන අවබෝධ කර ගැනීම තමයි ප්‍රධාන වශයෙන්ම අපේ මූලිකම ඉලක්කයේ බවට පත් වෙන්න අවශ්‍ය වෙන්නේ. එතකොට අපිට මේ විෂන් එකත් එක්ක මිෂන් එක මෙහෙවර විදියට මේකට වැඩපිළිවෙලක් තියෙනවා. මේ වැඩපිළිවෙල තමයි අත් වශයෙන්ම මේ දේශනාවේදී මා ඔබට සඳහන් කරන්නේ. භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු මේ වැඩපිළිවෙල තමයි බෝධිපාක්ෂික ධර්මයන් විදියට සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන් විදියට සඳහන් කළේ. පාක්ෂික ධර්මයන් අවබෝධ කර ගැනීම සඳහා අවශ්‍ය කරන කාරණාවන් 37ක් පිළිබඳව පින්වත්නි දේශනාවේදී පැහැදිලි කළා. ඔබට මම කෙටියෙන් ඒවා
අද දේශනාවේදී නාමික වශයෙන් සඳහන් කරන්නම්. දැන් එතකොට මෙන්න මේ වැඩපිළිවෙල අපේ ජීවිතය තුළ ක්‍රියාත්මක කරගැනීමේදී දැන් ඔබට ඉතාමත්ම පැහැදිලි සෑම කෙනෙකුටම මොකද හේතුව අපට පේනවා ගිහි පැවිදි දෙපාර්ශ්වයේම අරගත්තට පස්සේ මේ ගිහි පැවිදි දෙපාර්ශ්වයේම ප්‍රධාන කටයුත්ත බවට පත් වෙන්නේ ওই මූලික වශයෙන් තිබෙනා වූ ඉලක්කය සම්පූර්ණ කර ගැනීම. මේ ඉලක්කය සම්පූර්ණ කර ගැනීමේදී අපිට ක්‍රම කීපයකට අපේ ජීවිතය ගොඩනගා ගන්න පුළුවන්. එකක් තමයි අපි දන්නවා පැවිදි ජීවිතය තුළ ප්‍රධාන වශයෙන් අපි ලබා ගත්තට පස්සේ භික්ෂුන් වහන්සේලාට මේ සඳහා කැපවෙන්නට පුළුවන් ඒ වගේම මහන්සි ගන්න පුළුවන් ආරක්කම ධාතු නික්කම ධාතු මේ ආදී වශයෙන් සඳහන් කරන අපිට ආරම්භ කරන්න පුළුවන් ඒ සඳහා නියැලෙන්න පුළුවන් දැඩි වීරියක් ඇති කරගන්න පුළුවන් මේ බොහෝ කාලයක් අපට අපේ ජීවිතය තුළ මේ පුහුණුව ඇති කරගෙන යන්න පුළුවන්. ඒකට අපිට පේනවා මේ ලෝකයේ තුළ මේ ස්වභාවීය తত্ত্বය ගොඩනගා ගැනීමේදී භික්ෂුන් වහන්සේලාගේ පාර්ශ්වයෙන් ගත්තට පස්සේ භික්ෂුන් වහන්සේලාත් විවිධාකාර විදිහේ අවිජ්ජා දෝමනස්යන්ට යටත් වෙලා තිබෙන්නේ. ඔබ දන්නවා සතර සතිපට්ඨාන දේශනාවේදී අපිට පේනවා මේ ඇලීමත් ගැටීමත් එක්ක ලෝකයේ තුල බද්ධ වෙච්ච මිනිසුන්ට එයින් නිදහස් වීමට විශාල වෙහෙසක් මහන්සියක් කැපකිරීමක් කරන්නට වෙනවා. එතකොට අපිට පේනවා අපේ ඉලක්කය ඉතාමත්ම පැහැදිලි. මොකද මේ ඉලක්කය අපි හොඳටම තේරුම් ගන්න අවශ්‍ය වෙනවා. එතකොට ඉලක්කය හොඳට තේරුම් ගත්තොත් තමයි අපිට ඒ කාරණාවට ළඟා වෙන්න පුළුවන්නේ. එතකොට අපි ඒ සඳහා විශාල කැපකිරීමක් කරන්න අවශ්‍ය වෙනවා. එතකොට යම් විදියකින් අපවන්නෝ භික්ෂුන් වහන්සේලාට ඒ වගේම බොහෝ වෙලාවට ග්‍රාමීය මට්ටමේ ජීවත් වන භික්ෂුන් වහන්සේලාට අර ගිහියත්තන් වගේම නොයෙක් ආකාරයේහි යම් යම් ආකාරයේහි කැපකිරීම අපේ ජීවිතේ කරලා තිබෙනවා වෙනත් බාහිර කාරණාවන් වෙනුවෙන්. අපි දන්නවා අපේ ජීවිත විහාරස්ථානවල කටයුතු, ඒ වගේම අනිකුත් ආගමික කටයුතු, දායකයන්ගේ කටයුතු මේ කියන බොහෝ කටයුතු වලට යොමු වෙලා තිබෙන නිසා අර ඉලක්කය ඉතාමත්ම පැහැදිලිව පේන්න තියෙනවා. ඉලක්කයට යන්න අවශ්‍ය කරන මගත් ඉතාමත්ම හොඳින් පේනවා. නමුත් අර අවිජ්ජා දෝමනස්සයට යටත් වෙලා සමහර බැඳීම් සහගත ස්වභාවයන් නිසා එක පැත්තකින් එය එක්තරා දුරකට ප්‍රමාද වීමක් සිදු වෙනවා. හැබැයි මීට එහාට ගියාට පස්සේ සම්පූර්ණයෙන්ම මේ ජීවිතයෙන් සම්පූර්ණ නිදහස් වෙලා අර සංග්‍රාමජිත් ස්වාමීන් වහන්සේ වගේ භාවනා යෝගීව එහෙම නැත්නම් වෙනත් ස්ථානයක ඉඳගෙන එහෙම නැත්නම් ආරණ්‍යගත වෙලා මේක Taman ස්වාධීනව ඒ වගේම ආරම්භ කරපු වීරියකින් යුක්තව බලවත් වීරියකින් යුක්තව කම්පාවකට වෙන්නේ නැතුව මේ කටයුතු කරගෙන යන්නට පුළුවන්කමක් තියෙනවා. එවැනි කෙනෙකුට පින්වත්නි මේ අවබෝධය ඉතාමත්ම වැදගත් වෙනවා. මොකද හේතුව අපි දැන් මේ බෝධිපාක්ෂික ධර්මයන් තුළ අපි කරන්නේම අපි සිත වඩන අවස්ථාවන්. එහෙම නැත්නම් සිත වැඩිවීමට ලක් කරනවා කෙලෙස් ධර්මයන් නැති කරන්න අවශ්‍ය කරන මඟ අපි සම්පූර්ණයෙන්ම කරගෙන යනවා. දැන් එතකොට අපිට පේනවා කෙනෙක් සමහර වෙලාවට වනගත වෙලා මේ භාවනා කටයුත්තක නිරත වෙලා සිටියත් ඒ වනගත වෙලා ඉන්න ස්වභාවයක තුලත් අපිට පේනවා බැලු බැල්මටම බොහොම නිසල් මොනේ සමහරලාට පරියන්කයක් බැඳගෙන Tamanගේ රුචුං කායන් පනිදායන් පරිමුඛං සති උපට්ඨ පෙත්වාදී වශයෙන් සඳහන් කරන මේ මූලික කාරණාවන් බාහිර වශයෙන් බැලු බැල්මටම අපිට පේනවා භවනා යෝගීව ජීවත් වෙනවා කියලා හැඟීමක් ඇති වෙනවා. හැබැයි ඒ වුණාට ඔහුගේ කය නිසල්මන්ලා තිබුණාට අපිට ඔහුගේ මනස පේන්නේ නැහැ. එතකොට මනස පේන්නේ නැති නිසා පින්වත්නි අපි දන්නේ නැහැ යම් යම් වෙලාවල් වලදී ඔහුගේ මනස සැලවෙන්නට පුළුවන්කමක් තියෙනවා. එතකොට සමහරලාට වනගත වුණත් කෙනෙකුගේ මේ චංචල ස්වභාවය ඇති වෙන්න පුළුවන්. එතකොට කෙනෙකුට වනගත වෙලා ආරණ්‍යගත වෙලා එහෙම නැත්නම් ඔබ නිවසේ ජීවත් වෙනවා නම් හුදකලාවේ ඔබේ ජීවිතය ගත කරන අවස්ථාවකදී ඔබට පුළුවන් මේ බෝධිපාක්ෂික ධර්මයන් වඩන්න. භික්ෂුන් වහන්සේලාගේ පාර්ශ්වයෙන් මම සඳහන් කළේ හේතුව කුමක්ද? අපි බොහෝ වෙලාවට භික්ෂුන් වහන්සේලාගේ ජීවිතයේ තුලත් අපිට පේනවා විවිධාකාර විදියෙහි ලෞකික ප්‍රාර්ථනාවන් බලාපොරොත්තු ටික අපේ ජීවිතේ ගත වෙන්නේ. මට මතකයි අපේ බෝධිපාක්ෂික ධර්මයන් පිළිබඳව සංක්ෂිප්තව විස්තර කරලා තිබෙනවා අපේ රේණුකාණී චන්දිමල ස්වාමින් වහන්සේ. උන්වහන්සේගේ බෝධිපාක්ෂික ධර්ම කෘතිය ඔයත්ෝ මේ දේශනා මාලාව ශ්‍රවණය කිරීමේදී ඔබට මේ මූලික අවබෝධය ඇති කර ගැනීම සඳහා රේණුකාණී චන්දිමල ස්වාමින් වහන්සේගේ බෝධිපාක්ෂික ධර්මයන් පිළිබඳව සඳහන් කරලා තිබෙන ලියලා තියෙන කෘතිය කියවන්න ඒක ඉතාමත්ම වටිනවා. ඉතාමත්ම සංක්ෂිප්ත කරලා අවශ්‍යම කාරණාවන් තිබෙනවා. ඒ නිසා අපේ ස්වාමින් වහන්සේලා විස්තරාත්මක විදිහට දේශනා කරන විදිය
ඔබට වඩාත් පහසුවෙන් ඒවා අවබෝධ කරගන්න පුළුවන්. දැන් උන්වහන්සේගේ පැහැදිලි කිරීම තුළ අපිට පේනවා සමහර වෙලාවට භික්ෂුන් වහන්සේ කෙනෙක්වත් ඒ බෝධිපාක්ෂික ධර්ම ග්‍රන්ථයේ සඳහන් වෙන්නේ භික්ෂුන් වහන්සේ කෙනෙක්වත් බොහෝ වෙලාවට අපි ගෝල බලයන් සකස් කරගන්න එක, පන්සල් සකස් කරගන්න එක, තනතුරු තාන්නමාන ආදී ලබා ගන්න මේ බොහෝ ලෞකික දේවල් වලට බොහෝ වෙලාවට කෙනෙකුගේ ජීවිතේ යටත් වුණොත් ඔහුටත් මේ බෝධිපාක්ෂික ධර්මයන් ඉතාමත්ම ඈතට යනවා කියලා කියන එක දේශනාවේ සඳහන් කළා. දැන් එතකොට අපිට පේනවා ගිහි පාර්ශ්වයේ ඉන්න ඇත්තන්ට මේක වඩන්නට පුළුවන්කමක් තියනවාද? ඇත්ත වශයෙන්ම ගිහි පාර්ශ්වයේ ඉන්න ඇත්තන්ටත් මේක වඩන්නට පුළුවන්කමක් තිබෙනවා. මොකද ගිහියාගේ ගමන් මගත් ඒ වගේම පැවිද්දාගේ ගමන් මගත් ඉතාමත්ම පැහැදිලිව භාග්‍යතුන් වහන්සේ අපට වෙන්කොට වදාලා. එතකොට ගිහි ඇත්තන්ගේ කටයුතු වලදී අපි දන්නවා ඔබේ ජීවිතය තුළ ඔබ ගොඩාක් බැඳීම් වලට යටත් වෙච්ච කෙනෙක්. ගෘහ ජීවිතය තුළ විශාල වගකීම් සහිතව ඔබ ජීවත් වෙනවා. එතකොට මේ වගකීම් සහිතව ජීවිතේ ගත කරන විට පින්වත්නි ඔබට පුළුවන්කමක් තිබෙනවා ඒ වගකීම් එක්කම මේ බෝධිපාක්ෂික ධර්මයන් අවබෝධ කරගෙන අඩුම තරමින් දවසකට එක ගානේවත් මේ වඩන්නට පුරුදු වෙන්න පුළුවන් නම් ඒක ඉතාමත්ම වටිනවා. හුදකලාවේ තනීම ජීවත් වන කෙනෙකුට එහෙම නැත්නම් අනගාരിക ජීවිතයක් ගත කරන කෙනෙකුට ආරණ්‍ය ගතව ජීවත් වන කෙනෙකුටත් මේ බෝධිපාක්ෂික ධර්මයන් වඩන්නට පින්වත්නි ඉතාමත්ම හොඳ පිළිවෙතක් තිබෙනවා. මේ දේශනාවේදී ඉතාමත්ම හොඳට පැහැදිලි කරන්න පුළුවන් කාරණාව තමයි පින්වත්නි අපි මේ මූලික වශයෙන්ම මේ අවබෝධය ඇති කරගන්න අවශ්‍ය වෙනවා. ඒ අවබෝධය තමයි නිවන කියලා කියන කාරණාව. නිවන නිවීම මේ කියන කාරණාව අපි අවබෝධ කරගන්නම අවශ්‍ය වෙනවා. අවබෝධ කරගන්න කියලා කියන එක දකින්න අපිට අවශ්‍ය වෙනවා. ඒත් අවබෝධයට අපි යනකොට අපිට බොහෝ ක්‍රියාකාරකම් වල නිරත වෙන්න සිදු වෙනවා. අපි බොහෝ පිරිස්වල තියෙන ඊ타මාත්ම දුර්වලතාවක් තමයි දැන් නිවන බොහෝ වෙලාවට ප්‍රාර්ථනා කරන දෙයක් බවට පත් වෙනවා. දැන් අපි ප්‍රාර්ථනා කරන දේවල් අපි සියලු දෙනාටම අපිට ලැබෙනවා නම් පින්වත්නි අපිට කොච්චර දේවල් එහෙනම් අපි ප්‍රාර්ථනා කරන දේවල් අපිට ලැබිලා ඇතිද? ලෞකික වශයෙන් මිනිස්සෙක් Tamanගේ ජීවිතය තුළ බොහෝ ප්‍රාර්ථනාවන් කරනවා. ඔයත් දන්නවා සාමාන්‍යයෙන් පුද පූජාවක් කරන අවස්ථාවකදීවත් මහා සෑයට වන්දනා කරන අවස්ථාවකදීවත් ඒ වගේම ශ්‍රී මහා බෝධීන් වහන්සේට එන්න පුළුවන්, දළදා මාලිගාවට එන්න පුළුවන් ඕනෑම පුද පූජාවක් කරන අවස්ථාවකදී අපට පේනවා ඒ පුද පූජාවන් වලදී බොහෝ ප්‍රාර්ථනාවන් ඉෂ්ට කරනවා. එහෙම නැත්නම් ප්‍රාර්ථනාවන් ඇති කරගන්නවා. ප්‍රාර්ථනාවන් ඇති කර ගැනීම මගින්ම පින්වත්නි මේ නිවන ප්‍රත්‍යක්ෂ කරගන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. බොහෝ ප්‍රාර්ථනාවන් වල තියෙන ස්වභාවීය தත්ත්වය තමයි අපි මේ භවයට ඇලුම් කරන ස්වභාවය. බොහෝ ප්‍රාර්ථනාවන් වල තියෙන ස්වභාවීය தත්ත්වය තමයි මේ ජීවිතයේ තුළ අපිට ළඟා කරගන්නට බැරි වෙච්චි බොහෝ ආසාවන් සම්පූර්ණ කර ගැනීම සඳහා අපි ඊළඟ භවයේ තුලදී හෝ වේවා යම් යම් ආකාරයෙහි බලාපොරොත්තුවක් ඇතුව අපි ජීවිතය ගත වෙනවා. එතකොට මේ භවයේ තුලදී එහෙමනම් ප්‍රාර්ථනාවක් කරන හැම වෙලාවක් තුලදීම අපිට පේන්නේ මේ සසර තවදුරටත් දික්වන ස්වභාවයක්මයි පේන්න තියෙන්නේ. මේ සසර දික්වන ස්වභාවය කියලා කිව්වට පස්සේ පින්වත් එතන සිදුවන්නේම තෘෂ්ණාවෙන් බරිත වෙන ස්වභාවයමයි. එතකොට අපි නිවීමක් ඇති කරගන්න නම් මේ නිවීමට අවශ්‍ය කරන වැඩපිළිවෙලකුත් තිබෙනවා නම් ඒ වැඩපිළිවෙලදී අපි ඉතාමත්ම හොඳින් තේරුම් ගන්න අවශ්‍ය වෙනවා මේ වැඩපිළිවෙල තමයි කෙලෙස් නැති කරගන්න ගන්නා උත්සාහය. හැබැයි ප්‍රාර්ථනාව බලාපොරොත්තුව තුළ තියෙන්නේම මේ නිවීමට අවශ්‍ය කරන මගක් නෙමේ, නිවීමට වඩා ගිනිලෑමට අවශ්‍ය කරන මගක් තමයි අපි සංසාරය තුළ බොහෝ වෙලාවට අපි ගොඩනගා ගන්නේ, එහෙම නැත්නම් රැස් කරගන්නේ. එතකොට මේ පංචස්කන්ධයට තිබෙනා වූ ආශාව, මේ භවයට තුළ තිබෙනා වූ ආශාව, යම් යම් ආකාරයේ දෘෂ්ටීන් වල තිබෙන ආශාව, මේ ආසාව සම්පූර්ණ කර ගැනීම සඳහා තමයි බොහෝ වෙලාවට මිනිස්සු තමන්ගේ ජීවිතය තුළ මේ ප්‍රාර්ථනාවන් බලාපොරොත්තු බොහොමයක් දේවල් ගුණ කරගන්නේ. දැන් එතකොට මේ තමන්ගේ ජීවිතය තුළ මේ අවබෝධය ඇති කරගන්න නම් මේක ප්‍රාර්ථනාවෙන් කරන්න පුළුවන් කාරණාවක් නෙමෙයි. ප්‍රාර්ථනාවට වඩා මෙතනදී ඉතාමත් හොඳින් තේරුම් ගන්නට මේකට හොඳ දර්ශනයක් තියෙනවා, හොඳ ෆිලොසොෆි එකක් තියෙනවා. දැන් සමහර වෙලාවට සමහර කෙනෙකුට මේ කාරණාව කියනකොට තරම්ම වැටහීමක් ඇති නොවුනත් අපි හොඳට අවබෝධ කරගන්නට මේ ධර්මයේ කියලා කියන්නේ Taman ප්‍රත්‍යක්ෂ කරගන්නා කාරණාවක්. ඒකට පච්චත්තං වේදිතබ්බෝ කියලා කියන වචනය ඊ타ත්ම පැහැදිලිව දේශනා කරන්නට යෙදුනා. මේ ප්‍රත්‍යක්ෂය අපට අපේ ජීවිතය තුළ ඇති කරගන්න අවශ්‍ය වෙනවා. එතකොට මේ දර්ශනය අපි දකින්න ඕන. මේ දර්ශනය අවබෝධ කරගන්න ඕන.
එතකොට මේ දර්ශනීය ඒ ප්‍රත්‍යක්ෂ ස්වභාවය ප්‍රාර්ථනා කිරීමෙන්ම අපිට මේ කටයුත්ත කරන්නට හැකියාවක් ඇත්තේ නැහැ. දැන් අපි දන්නවා ඔයත්තු මේ බෝධිපාක්ෂික ධර්මයන් කිව්වට පස්සේ අපි මේ කාරණා 37ක් පිළිබඳව සඳහන් කරනවා. මේ කාරණා 37ම අපට අපේ ජීවිතය තුළ අපි දැනගත්තට වැඩක් නැහැ. මේක පුහුණු කරන්න අවශ්‍ය වෙනවා. මේ පුහුණු කිරීම තුළ තමයි අපට අර ඒදී කාරණාවන් පිළිබඳව ප්‍රත්‍යක්ෂ ඇති කරගන්න පුළුවන්. දැන් ඔබ දන්නවා අපි තාමත්ම ප්‍රසිද්ධ දේශනාවක් තමයි ලෞතර බුදුරජාණන් වහන්සේගේ දේශනාවක් තිබිච්ච කාරණාවක්. අර කිකිලිය පිළිබඳව සඳහන් කරපු කාරණාව. දැන් කිකිලියක් ගත්තට පස්සේ ඒ කිකිලිය බිත්තර දානවා. දැන් බිත්තර දාලා ඒ කිකිලියයි බිත්තර ටික රකින්න ඕනේ. ඒ බිත්තර ටික උණුසුම දෙන්න ඕනේ. ඒ බිත්තර වලට අවශ්‍ය කරන කුකුල් ගඳ සහ අනිකුත් දේවල් සියලු දේවල් ලබා දෙන්න. හැබැයි කිකිලි බිත්තරයක් දාලා පැත්තකට වෙලා බලාගෙන ඉන්නවා මේකින් පැටියෙක් බිහි වේවයි කියලා හිතාගෙන ඉන්නවා. හැබැයි මෙහෙම කොච්චර හිතුවත් පින්වත්නි අර බිත්තරයකින් පැටියෙක් එළියට එන්නේ නැහැ. හේතුව මොකද ඊට අවශ්‍ය කරන කරුණු කාරණාවන් සම්පූර්ණ තත්ත්වයටපත් වෙලා නැහැ. ඒ නිසා අපි මේ කාරණාවන් පිළිබඳව අපි දැනගත්තට පින්වත්නි මේ කාරණාවන් එකින් එක අපි දැනගත්තට වැඩක් නැහැ. මේ කාරණාවන් එකින් එක අපි පුරුදු කරගන්න අවශ්‍ය වෙනවා. එතකොට කිකිලි බිත්තරේ රැකලා ඒ බිත්තරේට උණුසුම ලබා දීලා ඒ සියලු දේවල් ලබා දුන්නාට පස්සේ පැටියෙක් බිහි වෙනවා වගේ. එතකොට අපිට මේ බෝධිපාක්ෂික ධර්මයන් අපට අපේ ජීවිතය තුළ පුහුණු ඇති කරගත්තට පස්සේ ඒ පුහුණුවත් එක්කම අපිට පේනවා මේ තුළ තිබෙනා වූ ප්‍රත්‍යක්ෂ ධර්මය අපට අපේ ජීවිතය තුළ ඇති කරගන්නට පුළුවන්කමක් තියෙනවා. එතකොට මේ කියන මූලික කාරණාව ඔබ තේරුම් ගන්න අවශ්‍ය වෙනවා. මම මුලින් සඳහන් කළා මේ නිවන ප්‍රත්‍යක්ෂ කරගන්න තියෙන කාරණාව මේ සඳහා කියලා. ඊළඟට අපේ ගිහි ජීවිතය තුළ තිබෙන බැඳීම් සහගත ස්වභාවය ඉතාමත් හොඳින් අපිට අවබෝධ කරගන්න අවශ්‍ය වෙනවා. ඒ විතරක් නෙමෙයි අපිට තියෙනා වූ දැක්ම සහ මෙහෙවර මොකක්ද කියලා කියන එක අපි හොඳට අවබෝධ කරගන්න අවශ්‍ය වෙනවා. ඊළඟට ඔබ තේරුම් ගන්න අවශ්‍ය වෙන කාරණාව තමයි ඔබට කෙලෙස් වල තියෙන ස්වභාවයේ தත්ත්වය කොයි වගේද කියලා. පින්වත් මේ ධර්ම කාරණාවන් වඩාගෙන යනකොට තමයි Tamanට දැනෙන්නේ Tamanගේ ජීවිතය තුළ කොයි තරම්නම් කෙලෙස් වලින් බරිත වෙලා තිබෙනවද, කොයි තරම්නම් නිවීමකටපත් වෙලා තියෙනවද කියලා. උදාහරණයක් විතර ගත්තොත් එහෙම අප දන්නවා කිසියම් කෙනෙක් වඩාත් කලබලකාරී ස්වභාවයකටපත් වෙනවා. ඒකට අපිට අපේ ජීවිතයේ තුළ අපි බලාපොරොත්තු නොවන ආකාරයට පංචමානි භික්ඛවේ බියසනානි කියලා දේශනාවේ සඳහන් කරන අපට අපේ ජීවිතයේ තුළ අපි බලාපොරොත්තු නොවන ආකාරයකට ඇති වෙන බොහෝ කම්පාවන් තිබෙනවා. අපි ඥාතින් ව්‍යසනයන්ට පත්වන අවස්ථාවන් තිබෙනවා. ඒ වගේම අපි හරිහම්බ කරගත්ත දේවල් නැති වෙනවා. රෝගාබාධයන්ට ලක් වෙනවා. අපි සීලේ නැති වෙලා යනවා. අපි දෘෂ්ටිය නැති වෙලා යනවා. මේ ඔක්කොම විනාශ ස්වභාවයටපත් වෙනකොට අපි බොහෝ සෙයින් කම්පාවකටපත් වෙනවා, වේදනාවකටපත් වෙනවා. සමහර වෙලාවට අපි ව්‍යාපාද සිතුවිලි ඇති කරගෙන අපි බොහෝ වෙලාවට කම්පාවකටපත් වෙලා ඒ වගේම යම් ආකාරයේ ගැටීම් සහගත ස්වභාවයන් ඇති කරගෙන අපේ සිත් තුළ වෛරය, ක්‍රෝධය වගේ බොහෝ සිතුවිලි මේ ඔක්කොම ගිනි විදිහට තමයි සඳහන් කරන්නේ. 11 ගින්නක් විදිහට මා මේක සඳහන් කළේත් මොකද මේ වලින් තමයි අපි නිරන්තරයෙන්ම පුජ්‍යලයා සත්‍යය ප්‍රධාන වශයෙන්ම තැවීමට ලක් වෙන්නේ. එතකොට මේ කියන ක්ලේශ ධර්මයන් ඔබ තේරුම් ගන්න අවශ්‍ය වෙනවා. ඔබට ඔබේ තියෙන ස්වභාවයේ தත්ත්වය කුමක්ද? ඔබ මේක භාවනාවක් විදිහට සම්පූර්ණයෙන් පුහුණු කරන්නේ. එතකොට මේ කෙලෙස් ස්වභාවයේ தත්ත්වය ඔබ හොඳට තේරුම් ගත්තට පස්සේ අපට පේනවා පින්වත්නි මේ බෝධිපාක්ෂික ධර්මයන් ක්‍රමානුකූලව වඩාගෙන පුරුදු කරගෙන යනකොට අපේ කෙලෙස් කොච්චර අඩු වෙලා තියෙනවද කියලා කියන කාරණාව. ඒක වෙන කෙනෙකුට දකින්නට බෑ. ඔබට දකින්නට පුළුවන්කමක් තිබෙන්නේ ඔබ විසින්මයි මෙය ප්‍රත්‍යක්ෂ කරගත යුතු වන්නේ. ඒ නිසා මෙතනදී මේ කාරණාවේදී මූලික වශයෙන්ම අපට අපේ ජීවිතය තුළ මේ බෝධිපාක්ෂික ධර්මයන් වැඩිීමේදී ඔබේ තියෙන කෙලෙස් වල ස්වභාවයේ தත්ත්වය ඔබ අවබෝධ කරගන්න අවශ්‍යයි. ඔබ කොච්චර රාගයෙන්, දේශයෙන් බැඳලා තියෙනවද? ඔබ කොච්චර යම් දේවල්ට ගැටෙන ස්වභාවයක් තිබෙනවද? ඔබේ මුලා වෙච්ච ස්වභාවය කොයි වගේද? මේ චිත්ත ස්වභාවය හොඳට අවබෝධ කරගෙන ඉතාමත්ම වැදගත් වෙනවා. ඊළඟට පින්වත්නි අපට අපේ ජීවිතය තුළ මේ ධර්මයන් වැඩිීමේදී විශේෂයෙන් සීල සමාධි ප්‍රඥා කියලා කියන කාරණාව අපි දන්නවා ආර්ය අෂ්ටාංගික මාර්ගයේදීත් බෝධිපාක්ෂික ධර්මවල අවසාන කොටාසේ විදිහට සඳහන් කරන්නේත් මේ කාරණාවමයි. එතකොට මේ සීල සමාධි ප්‍රඥාවලදී අපි සීලය ඉතාමත් හොඳින් ආරක්ෂා කරගන්න අවශ්‍ය වෙනවා. එතකොට බෝධිපාක්ෂික ධර්මයන් වැඩිීමේදී ඔබට තියෙන සීලය අපි දන්නවා ගිහියන් විදියට ඔබට
නිත්‍ය සීලයේ විදිහට පංච සීලයේ තිබෙනවා. එහෙම නැත්නම් අෂ්ටාංග සීලයේ සමාදන් වෙන්න පුළුවන්, දස සීලයේ සමාදන් වෙන්න පුළුවන්. මේ කියන සිල් වලින් ඔබට ඔබේ ජීවිතේ පරිපූර්ණත්වයට පත් කරගන්න අවශ්‍ය වෙනවා. මොකද හේතුව මේ සමහර බෝධිපාක්ෂික ධර්මයන් අපිට වඩා වර්ධනය කර ගැනීමේදී උදාහරණයක් විතර ගත්තොත් එහෙම සත්ත්ව බොජ්ජංග ධර්ම වල තියෙන බොජ්ජංග ධර්මයන් සමහර කාරණාවන් අපිට වඩන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. මොකද හේතුව අපේ සිත් ගොඩාක් ගිනි අරගෙන තිබෙනවා නම් ඒ ගිනිගත් ස්වභාවයන් වලදී අපට පේනවා මේ ධර්මයන් වඩන්ට ඉඩ කඩක් ඇත්තේ නැහැ. සීලය ඔබට ඔබේ ජීවිතය තුළ ඇති කරගන්නකොට සීලය මා ඊ타ත්ම කෙටියෙන් සඳහන් කරන්නේ රාගග්ගී, දෝසග්ගී, මෝහග්ගී. රාගයේ නැමැති ගින්නත්, දේශයේ නැමැති ගින්නත්, මෝහයේ නැමැති ගින්නත්. මේ ගිනි තුනක් නිවීම තමයි එක්තරා ආකාරයකට මා සඳහන් කරන්නේ. මේක වැරදි විදිහට තේරුම් ගන්න එපා. සිසිල් කිරීම සීලයේ විදිහට සඳහන් කරනවා. මේ ගැන අපිට පේනවා අපි විසුද්ධි මාර්ගයේහි පළවෙනි පරිච්ඡේදයේදී සීල නිर्देशයේදී විශාල කොටාසියක් අපිට ඉදිරිපත් කරලා තිබෙනවා. දැන් එතකොට අපිට පේනවා එහෙමනම් මේ නිවීමක් අපිට අපේ ජීවිතය තුළ ඇති කරගන්න අවශ්‍යයි. අපිට දැක්මක් තියෙනවා. අපිට ඒ සඳහා කැප කරන්නටත් අපිට අවශ්‍ය වෙනවා. මේ කැපකිරීම පිළිබඳව සඳහන් කරනකොට පින්වත්නි විශේෂයෙන් තේරුම් ගන්නට අවශ්‍ය වෙන සමහර ඇත්තන් මේ අනවබෝධිකින් යුක්තව මේ කටයුත්ත සිද්ධ කරනවා. මොකද හේතුව මේ බෝධිපාක්ෂික ධර්මයන් වල නිරන්තරයෙන්ම සඳහන් කරන කාරණාවක් තමයි වීරිය වැඩිම කියලා කියන කාරණාව. බල ධර්මයන් වැඩිම පිළිබඳ, ඉන්ද්‍රිය ධර්මයන් වැඩිම පිළිබඳව සඳහන් කරන හැම තැනකදීම අපිට පේනවා මේ වීරිය වැඩිම කියලා කියන කාරණාව. මේ හැම දෙයක්ම අපට අපේ ජීවිතය තුළ අපි සිදු කරන්නට අවශ්‍ය වන්නේ එක්තරා ආකාරයකට හොඳ කළමනාකාරීත්වයෙන් යුක්තව. අපි දන්නවා සමහර ඇත්තන්ගේ ජීවිතය තුළ මේ කළමනාකාරීත්වයේ ස්වභාවය තමන්ගේ ජීවිතය තුළ ඇත්තේ නැහැ. හැම දෙයක්ම අපිට පුළුවන්කමක් තියෙන්න ඕනේ හරියාකාර විදියට මේ කළමනාකරණය ඇති කරගන්න. ඒ කළමනාකරණය කියලා මා සඳහන් කරන්නේ ආධ්‍යාත්මික කළමනාකරණය. ඔය ඇත්ත දන්නවා සෝන තෙරුන් වහන්සේ පිළිබඳව දක්වන කාරණාව. ඒ තමයි ඊ타ත්ම හොඳම නිදර්ශනය විදියට පෙන්වන්නට පුළුවන්කමක් තියෙන්නේ. මේ අවබෝධයට යන ගමන තුළ අපි ඊ타ත්ම ඉක්මනින් යන්න ගියොත් සමහර වෙලාවට අපි අතරමඟ නතර වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අත්හරින්නට පුළුවන්කමක් තිබෙනවා. බොහෝ වෙලාවට මේ බෝධිපාක්ෂික ධර්මයන් මේවා භාවනාව විදිහට පුහුණු කරන යන ඇත්තෝ අතරමඟදී නතර කරනවා. මොකද ඉක්මන් ගමනින් ගොස් තිබෙන නිසා. දැන් සෝන තෙරුන් වහන්සේගේ ස්වභාවයේ தත්ත්වය පිළිබඳව සඳහන් කරනකොට උන්වහන්සේ අපිට පේනවා පින්වත්නි තමන්ගේ ජීවිතයේ තුළ පැවිදි වෙන්න ඉස්සලා හොඳ වීණා වාදකයෙක්. මේ ස්වාමීන් වහන්සේ පැවිදි වෙනවා. පැවිදිලා එදා රාත්‍රී කාලයේදී එළිවෙටන කම්ම සක්මනේ නිරත වෙනවා. ඊට පහුවෙනිදා උදේ බලනකොට උන්වහන්සේගේ දෙපතුල් සීරිලා, ලේ වැగిරිලා, ඒ වගේ මළුව ලේ වලින් තෙත් වෙලා. ලෞතර බුදුරජාණන් වහන්සේ සෝන තෙරුන් වහන්සේට සඳහන් කළේ සෝනේ ඔබ පැවිදි වෙන්න ඉස්සර වෙලා ඔබ හොඳ වීණා වාදකයෙක්. ඒ වගේම වීණා වාදකයෙක් විතර හිටපු ඔබ වීණාවේ තත් ගොඩාක් බුරුල් කළොත් හිතෙන මధుර ස්වරය ගන්න බෑ. වීණාවේ තත් ගොඩාක් තද කළොත් ඒනොත් එයින් තිබෙන මధుර ස්වරය ගන්න බෑ. ඒ නිසා වීණාවේ තත් ගොඩාක් බුරුල් කරන්නෙත් නැතුව, ලිහිල් කරන්නෙත් නැතුව මධ්‍යස්ථ පිළිවෙතකින් යුක්තව ඔබ කටයුතු කරන්න. උන්වහන්සේ මේ විදිහට කටයුතු කළා. එතකොට මේ බෝධිපාක්ෂික ධර්මයන් වැඩිීමේදීත් මේ අවබෝධය ඉතාමත් වැදගත් වෙනවා. මේ අවබෝධයත් එක්කම පින්වත්නි අපි ආරම්භ කරපු කටයුත්ත මොන හේතුවක් නිසාවත් අපි අතරමඟ නතර කරන්න අවශ්‍ය වන්නේම නැහැ. ඔබ දැන් මේ දේශනාවෙන් අද හැඳින්වීමෙන් පස්සේ මේ එකින් එක දේශනාවන් පිළිබඳ ඔබ යම් විදියකින් ශ්‍රවණය කරන්න ඔබ අධිෂ්ඨාන කරගත්තා නම් ඔබ අඛණ්ඩව මේ කාරණාව දිගටම ඔබ ශ්‍රවණය කරන්න. එතකොට දවසකට ඔබට කියලා දෙන එක ධර්ම කාරණාවක් පිළිබඳව දවස ගානේ ඔබ මෙනෙහි කරන්න. එතකොට ඔබට දවස් 40 ගානක් යනකම් ඔබට පුළුවන්කමක් තියෙනවා මේ සියලුම කාරණාවන් දවසින් දවස ඔබට මෙනෙහි කරගන්නට පුළුවන්කමක් තිබෙනවා. එතකොට අපිට පේනවා සෝවාන්, සකු르දාගාමි, අනාගාමි, අරිහත් කියලා කියන මේ මාර්ග ඥානයන් මේ අවබෝධයන් ඇති කර ගැනීම සඳහා ඔබට මේ කියන බෝධිපාක්ෂික ධර්මයන් ඉතාමත් වටිනවා. දැන් එතකොට 37ක් සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන් අවබෝධය සඳහා උපකාරී වෙන කාරණා 37ක් පිළිබඳව තමයි දේශනාවේ සඳහන් කරන්නේ. එතකොට සත් කියලා කියන්නේ 7ක්, 30 කියලා කියන්නේ 30ක්. එතකොට 37ක් පිළිබඳව කාරණාවන්. ඔය ඇත්ත දන්නවා මේ 37ක් පිළිබඳව කාරණාවන් වලදී පළවෙනි කාරණාවන් විදිහට සඳහන් කරන්නේ සතර සතිපට්ඨාන දේශනාව පිළිබඳව. ඔය ඇත්තෝ තමන්ගේ ජීවිතය තුළ බොහෝ වෙලාවට අපි දන්නවා සතර සතිපට්ඨාන දේශනාවන් මේ නාලිකාව ඔස්සේ අපේ
උඩුදුම්බර කාශ්‍යප ස්වාමීන් වහන්සේ තාමත්ම ගැඹුරින් ඔබට මේ දේශනාවන් සිද්ධ කරලා තියෙනවා. නමුත් මේ දේශනාවන් අපි කොච්චර සිද්ධ කළත් පින්වත්නි අර මා මුලින් සඳහන් කළා වගේ අර කිකිලි බිත්තරේ දාලා පැත්තකටලා බලාන හිටියට හරියන්නේ නැහැ. මේ දේශනාවන් ශ්‍රවණය කරලා පැත්තකටලා බලාන හිටියට හරියන්නේ නැහැ. ඔබ මෙය ඔබේ සිත තුළ ඔබ වඩන්නම අවශ්‍ය වෙනවා. ඒ වැඩීම තුළ තමයි ඔබට මේ අවබෝධය ලාගා කරගන්නට පුළුවන්කමක් තියෙන්නේ. එතකොට බලන්න එතකොට සතර සතිපට්ඨාන දේශනාව. ඊළඟට සතර සම්‍යක් ප්‍රධාන වීරිය. ඊළඟට සතර ඉර්ධිපාද. ඊළඟට පංච ඉන්ද්‍රිය, පංච බල ධර්ම. ඊළඟට සත්ත බොජ්ජංග ධර්ම. ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා කියන. මෙන්න මේ කියන ප්‍රධානතම කාරණා සියල්ලම හැරගත්තට පස්සේ මේ කාරණාවලදී පින්වත්නි ඉතාමත්ම පැහැදිලිව පේනවා කරුණු 37ක් පිළිබඳව මේ බෝධිපාක්ෂික ධර්මයන් තුළ සඳහන් කරලා තිබෙනවා. දැන් බලන්න කෙටියෙන් සඳහන් කරපුවාම සතර සතිපට්ඨාන දේශනාව ගත්තට පස්සේ සතර සතිපට්ඨාන දේශනාවේදී කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා ආදී වශයෙන් මේ දේශනාව කොයි තරම්නම් අපට අපේ ජීවිතේට වටිනාකමක් තියනවද කියලා කිව්වොත් භාග්‍යතුන් වහන්සේ සතර සතිපට්ඨාන දේශනාවේදී සඳහන් කළේ ඒකායනෝ භික්ඛවේ මග්ගෝ සත්තානං විසුද්ධියා. මේ සත්‍යයේ විසුද්ධිය පිණිස, විසුද්ධිය කියලා කියන්නේ කෙලෙස් නැති කිරීම පිණිස, කෙලෙස් දුරු කිරීම පිණිස තිබෙන ඒකායනෝ මග්ගෝ එකම මගයි තියෙන්නේ තමයි මොකක්ද? සතර සතිපට්ඨානය වඩන්න කියලා කියන කාරණාව. තමන්ගේ කය පිළිබඳව මෙනෙහි කරන්නට පුළුවන්කමක් තිබෙනවා. කායानुපස්සන භාවනාවේදී ඔබට පේනවා මුලින්ම ආනාපාන සතිය ගත්තට පස්සේ අපි ඉරියව් ගත්තට පස්සේ අපේ ගමන බිමන මේ හැම දෙයක්ම පින්වත්නි අපට මෙනෙහි කරන්න පුළුවන්. දැන් මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මවල තියෙන ස්වභාවීය தත්ත්වය තමයි ඇත්ත වශයෙන්ම එක තැනක සිට නොව ඕනෙම තැනකදී ඕනෙම අවස්ථාවකදී ඔබට මෙනෙහි කරන්න පුළුවන්. දැන් අපි උදාහරණයක් විතර ගත්තොත් එහෙම සතර සතිපට්ඨාන දේශනාවේ සඳහන් වන අපේ කායගත සති භාවනාව වෙන්න පුළුවන්, අපේ ඉරියාපත භාවනාව වෙන්න පුළුවන්. මේ ඕනෙම අවස්ථාවකදී ඕනෙම මොහොතකදී අපට මේක මෙනෙහි කරන්නට පුළුවන්කමක් තිබෙනවා. දැන් බලන්න ආනාපාන සතිය. මේ ආනාපාන සතිය පිළිබඳව කොච්චරනම් වටිනාකමක් තිබෙනවද? බොහෝ වෙලාවට අපට අපේ ජීවිතය තුළින් මඟහැරලා ගිහිලා තිබෙනවා. එතකොට අපිට සමථ විදර්ශනා භාවනාවන්ට යොමු වෙන්නට පුළුවන්කමක් තියෙනවා. මේ බෝධිපාක්ෂික ධර්මයන් එක්කම පින්වත්නි අනිත්‍ය දුක්ඛ අනාත්ම කියලා කියන ත්‍රිලක්ෂණය ඉතාමත් හොඳින් අපි මෙනෙහි කරන්න අපි උත්සාහ කර යුතුනවා. දැන් බලන්න සතර සතිපට්ඨාන දේශනාව. ඊළඟට සතර සම්‍යක් ප්‍රධාන වීරිය ගත්තට පස්සේ දැන් මූලික කාරණාවේදී හතරක් තිබෙනවා. දෙවෙනි එකෙත් සතර සම්‍යක් ප්‍රධාන වීරිය ගත්තට පස්සෙත් හතරක් තිබෙනවා. අපි නූපන් අකුසල් කරන්ට අපි නොපෙළඹීම, ඒ වගේම උපන් අකුසල් දුරු කිරීම, නූපන් කුසලයන් ඇති කිරීම, උපන් කුසලයන් වැඩි දියුණු කිරීම. කොච්චර දේවල් අපට අපේ ජීවිතය තුළ කරන්නට පුළුවන්කමක් තියෙනවද? මේ හැම වෙලාවක් තුළදීම පින්වත්නි අපි සිද්ධ කරන්නේම අපේ කෙලෙස් නැති කිරීම සඳහා ගන්නා වීරියක්මයි. ඊළඟට අපි දන්නවා සතර ඉර්ධිපාද අරගත්තට පස්සේ ඡන්ද, විරිය, චිත්ත, බීමංසා. මොකද හේතුව මේ පාද කියලා කියන්නේ අත වශයෙන්ම උපකාරී වීම. අපි භාවනාවකට Tamanගේ හිත යොමු කරගත්තට පස්සේ මේ කියන දේවල් උපකාරී වෙනවා. Tamanගේ හිත තුළ තිබෙනා වූ ස්වභාවයේ தත්ත්වය යටපත් නොවෙන්නට අපිට ඉතාමත්ම හොඳ ආකාරයකට මේ ඉර්ධිපාදයන් ගොඩනගා ගන්නට පුළුවන්කමක් තියෙනවා. මොකද හේතුව මේ සමහර ඉර්ධිපාදයන් අපි ලබා ගත්තට පස්සේ අපි ඒව දිගටම වර්ධනය කරගෙන යන්න පුළුවන්කමක් තියෙන්න අවශ්‍ය වෙනවා. දැන් අපි ගත්තොත් එහෙම ඉන්ද්‍රිය ධර්ම පහ විදිහට ගත්තොත් එහෙම සද්දීන්ද්‍රිය, ඒ වගේම විරීන්ද්‍රිය, සතීන්ද්‍රිය, සමාධීන්ද්‍රිය, පඤ්ඤා ඉන්ද්‍රිය කියලා කියන මේ ඉන්ද්‍රිය ධර්මතාවන් ඉතාමත් වටිනවා. හේතුව මොකද? Tamanගේ මනසට යම් යම් ආකාරයෙහි මේ අකුසලයන් දුරු කරන්නට කුසල චේතනාව නැති වුණාට පස්සේ ඒව බල ධර්මයන් විදිහට හැම වෙලාවක් තුළදීම ඒව ගොඩනගා ගන්නට අවශ්‍ය වෙනවා. දැන් බල ධර්මයේ විදිහට සඳහන් කරන සද්ධා, විරිය, සති, ඒ වගේම සමාධි, පඤ්ඤා කියලා කියන මේ හැම තැනකදීම අපිට පේනවා විරිය කියලා කියන වචනේ කීප අවස්ථාවකදීම සඳහන් වෙනවා. එතකොට මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මතාවන් වල අපිට පේනවා පින්වත්නි වැඩිපුර ලොකු වීරියවන්තකමක් ජීවිතය තුළ ඇති කරගන්න අවශ්‍ය වෙනවා. මේ වීරියවන්තකම අපට අපේ ජීවිතය තුළ ඇති කරගත්තේ නැත්නම් සමහර වෙලාවට අපේ මේ ලෞකික ධානයෙන් උපදවා ගත්තට පස්සේ ඒ උපදවාගත් ලෞකික ධානයන් අතරමඟදී සමහර වෙලාවට නැති වෙන අවස්ථාවක් තිබෙනවා. අපේ අට කතාවන් වල ඔය ඇත්ත දන්නවා මේ කාරණාවන් පිළිබඳව සඳහන් වෙනවා. අර එක ගෝල ස්වාමින් වහන්සේ නමකට ගුරු හාමුදුරුවෝ සඳහන් කරන්නේ කවදා හරි දවසක ඔබට කනවිචි ඇහැක් තියෙන කාන්තාවකකින් කැඳ බොණ්ඩ වෙයි කියලා සඳහන් කරනවා. දැන් බලන්න ලෞකික ධානයක් උපදවාගෙන 이르දියෙන් යන්නට පුළුවන්කමක් තිබුණු ස්වාමින් වහන්සේ නමක්. මහා සෑය වඳින්නට යනවා තමන්ගේ ගුරුවරයන් වහන්සේ සමග. ගුරුවරයා රහතන් වහන්සේ නමක්. ඊළඟට ගුරුවරයන් වහන්සේට අවශ්‍ය වෙනවා මල් අවශ්‍ය වෙනවා.
ඒ වෙලාවේදී මේ ස්වාමීන් වහන්සේ මල් ගෙනවා හිමාල දේශයට ගිහිල්ලා. ඒ මල් ගෙනලා දුන්නාට පස්සේ මල් කොච්චර හරි ගන්නවා නමුත් මේ මල් වල අඩුවක් සිදුවන්නේ නැහැ. මේ ගුරුවරයන් වහන්සේ සඳහන් කරන ඔබට මේ 이르දිය දිගටම වඩාගෙන යන්න අවශ්‍ය වෙනවා. මේ 이르දිය යම් විදියකින් යම් අවස්ථාවකදී ඔබ කඩාගත්තොත් එහෙම ඔබ මේ ජීවිතය තුළ පරාජයටපත් වෙනවා. 이르දියෙන් වඩින මේ ස්වාමීන් වහන්සේට කාන්තාවක් නාන තැනකදී දකින්න ලැබෙනවා. මේ Tamanගේ තිබිච්ච කැමැත්ත නිසා එතෙන්ද යොමු වෙනවා. ඉන්පස්සේ යාගේ 이르දිය නැති වෙලා යනවා. අවසානයේදී ඔහුට මේ කාන්තාවකේ ජීවත් වෙන්නවා. ඒත් එක්කම කණමිච්චි කාන්තාවකින් කැඳබොණ්ඩ වෙනවා කියලා කියන කාරණාව ඒ විදිහටම සිද්ධ වෙනවා. මේක දීර්ඝ කතාවක්. ඒකට අපිට පේනවා පින්වත්නි අපට අපේ ජීවිතයේ තුල මෙන්න මේ විදිහට මේ වීරියවන්තකම කියලා කියන එක. දැන් එතකොට ගත්තට පස්සේ සතර සතිපට්ඨානය ගත්තට පස්සේ සතර සම්‍යක් ප්‍රධාන වීරිය ගත්තට පස්සේ සතර ඉරිදිපාද, පංච බල ධර්ම, පංච ඉන්ද්‍රිය ධර්ම, ඒ වගේම සත්ත බොජ්ජංග ධර්ම, ආර්ය අෂ්ටාංගික මාර්ග ධර්ම. එතකොට මේ කාරණා කීපෙම අපිට ඉතාමත්ම පැහැදිලිව පේනවා මේ අපි වඩාගෙන යන යම් කිසි ආකාරයක භාවනා යෝගී ස්වභාවයක් තිබෙනවා නම් ඒක කවදාවත් අපිට අතරමඟ නතර කරන්න අවශ්‍ය වන්නේ නැහැ. අතරමඟ නතර කළොත් පින්වත්නි අපි ඒ පරාජයටපත් වෙනවා. අර 이르දියෙන් ගියපු කෙනාට කනවිච්ච කාන්තාවකින් කැඳබොණ්ඩ සිද්ධ වුණා වගේ තමයි අපට අපේ ජීවිතේ නතර වෙන්නේ. ඊළඟට බලන්න සත්ත බොජ්ජංග ධර්ම, බෝධිඅංග ධර්මයන් අපිටත් මෙයත් අවබෝධය සඳහා ලබා දෙන ධර්මතාවන් විදිහට සඳහන් කරන්න පුළුවන්කමක් තිබෙනවා. විශේෂයෙන් අපි දන්නවා සති, ධම්මවිචය, විරිය, ප්‍රීති, පස්සද්ධි, සමාධි, උපේක්ෂා කියලා කියන මේ ධර්මතාවන් අපට මෙහිදී වඩන්නට ඉඩකඩක් තිබෙනවා. ආර්ය අෂ්ටාංගික මාර්ගය විතර ගත්තට පස්සේ සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා ආදී වශයෙන් තිබෙන මේ කරුණු 8ක් පිළිබඳව සීල සමාධි ප්‍රඥා විදියට පින්වත්නි වඩන්නට පුළුවන්කමක් තිබෙනවා. එතකොට අපිට පේනවා මේ නිවන ප්‍රත්‍යක්ෂ කර ගැනීම සඳහා, නිවන අවබෝධය සඳහා තිබෙන ඉතාමත්ම හොඳ මාර්ග වූ වැඩපිළිවෙලක් තමයි පින්වත්නි සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන් තුළ තිබෙන්නේ. එතකොට සතර සතිපට්ඨානයේ පිළිබඳවට ඉදිරියේදී බොහෝ සෙයින් ශ්‍රවණය කරන්නට ලැබේවි. ඒ වගේම සතර සම්‍යක් ප්‍රධාන වීරිය, සතර ඉර්ධිපාද, ඒ වගේම ඉන්ද්‍රිය ධර්මයන්, බල ධර්මයන්, සත්බොජ්ජංග ධර්මයන්, ඒ වගේම ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා කියන මෙන්න මේ කියන කාරණාවන් ප්‍රධාන වශයෙන්ම මේ කාරණාවන් ඔස්සේ කරුණු 37ක් පිළිබඳව පින්වත්නි ඔබට අධ්‍යයනය කරන්න, ශ්‍රවණය කරන්නට ලැබෙනවා. මේ එකින් එක කරුණු සියල්ලක්ම සිද්ධ වෙන්නේ ඔබේ මනස සුවපත් කරන්නට. මනස නිවන් මාර්ගයට යොමු කරගන්නට, නිවන ප්‍රත්‍යක්ෂ කරගන්නට. ඔබට පේනවා නිවන කොතනද තියෙන්නේ කියලා. ඒ නිවනට යන්න අවශ්‍ය කරන මඟ තමයි අපිට මේ බෝධිපාක්ෂික ධර්මයන් තුළින් අපිට පෙන්වා දෙන්නේ. ඒ නිසා අද එයිමරු පින් කරගන්නේ කියලා කියන කාරණාවත් එක සඳහන් කරන විට අපි මේ බෝධිපාක්ෂික ධර්මයන් මේ තරම් මහර්ග වස්තුවක් ඔබට ලබා දීලා තියෙද්දී මේ අගනා මුතුමැණික් ආභරණ වගේ තියෙන මේ වටිනාම ධර්ම කාරණාවන් අපි මඟහැරියොත් පින්වත්නි මේ සසරටම අපි පරාජයටපත් වුණා වෙනවා. ඒ නිසා ඔබ නිවෙන්න නම්, ගිනිගන්න ඔබේ ජීවිතේ නිවෙන්න නම් මෙන්න මේ මඟ අපට අපේ ජීවිතය තුළ විවරය කරගත යුතු වෙනවා. ඒ නිසා අපි කොයි පැත්තින් ගියත් මේ 37ක් වූ ධර්ම කාරණාවන් එක එක ක්‍රම වලට විවිධ ස්වරූපෙන් අපේ මනස වඩන්නෙම භාවනාවක් බවට පත් වෙන්නෙම අකුසලයෙන් දුරු කරලා කුසල චේතනාව නැති කරගෙන සකල විද කෙලෙස් නැති කරලා නිවන ප්‍රත්‍යක්ෂ කරගන්න. ඒ නිසා ඔබට අද දේශනාව පූර්විකාවක් වශයෙන් මම දේශනා කළේ ඔබට ඉදිරි දේශනාවන් වලදී අපේ ස්වාමින් වහන්සේලා මේ කරුණු කාරණාවන් පිළිබඳව ඊ타ත්ම ගැඹුරින් සනිදර්ශනව ඔබට ඉදිරිපත් කරાવી. එතෙක් විශේෂයෙන් සලකා ගන්න ඔබට ඉරිදිපාදයක් ඇති කරගන්න, ඡන්ද ඉරිදිපාදික පැත්තකින් කැමැත්තක් ඇති කරගන්න. ඒ කැමැත්ත තමයි මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන් එහෙම නැත්නම් නිවන අවබෝධ කර ගැනීම සඳහා, චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම සඳහා උපකාරී වෙන මේ උතුම් ධර්ම කොටාස මම මගේ ජීවිතයේ තුළ මේ ශ්‍රවණය කරනවා පමණක් නෙමේ පුහුණු වෙනවා, ප්‍රත්‍යක්ෂ කරගන්නවා. ඒ සඳහා ඔබට අවශ්‍ය කරන ධෛර්යය, චිත්ත ධෛර්යය, කායික නිරෝගීකමත් මානසික නිරෝගීකමත් ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. මේ උතුම් දේශනාව ශ්‍රවණය කරපු පින්වත් ඔබ සියලු දෙනාටම මේ උතුම් ගෞතම බුද්ධ ශාසනයේදීම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමට ඔබ සියලු දෙනාටම ප්‍රඥාවම පහළ වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. මේ දේශනාව ශ්‍රවණය කරපු පින්වත් ඔබගේ පරම්පරානුගත මියගිය ලෙන සියලු දෙනාට ඥාතින්ට පින් අනුමෝදන් වේවා. රට ජාතියගෙන ජීවිතේ කැප කරපු සියලු දෙනාට පින් අනුමෝදන් වේවා. සම්මා සම්බුද්ධ ශාසනය වෙනුවෙන් කැප කරපු සියලු දෙනාට පින් අනුමෝදන් වේවා. මේ පින් බලෙන් හැම දෙනාමත් උතුම් නිවනින් සැනසීම ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. විෂ්ණු කතරගම සමන් බිබේසනාදී සියලු මල්පේ සාක්‍ය මහිසක දෙවියන්ටත් මියගිය සියලු දෙනාටත් අපි හැම දෙනාටමත් පතන බෝධියකින් නිවනින් සැනසීම ලැබේවා.
ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදාති. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.